අයිබෝ ඔබ අද මේක කියලා ඉන්නේ අපේ Python video series එකේ අලුත් video එකක් සමග අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ data type වල set කියන data type එක පිළිබඳව අපි මීට කලින් කතා කරා Python වලටම ආවේණික වෙච්ච tuple කියන data type එකත් list කියන data type එකත් මම හිතනවා ඔයාලට ඒ ගැන ලොකු අවබෝධයක් ඇති කියලා ඒ ගැන අවබෝධයක් නැත්නම් ඔබ දැම්ම set කියන මේ වීඩියෝ එක නරඹන්න කලින් එම වීඩියෝ දෙකම නරඹලා එන්න. එහෙම නැතිනම් ඔයාලට මම මේ කියන දේවල් තේරුම් ගන්න ටිකක් අපහසු වෙනවා. එහෙනම් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ set කියන data type එක පිළිබඳව. හරි. අපි මුලින්ම කතා කරා කොහොමද Python install කරගන්නේ, PyCharm install කරගන්නේ කියලා. ඒ යටතේ කතා කරලා අපි මේ දක්වාම කතා කරේ Python වලම එන IDE එකක් එක්ක තමයි අපි කෝඩින් කරන්න ගියේ. අපි අද කතා කරන්නේ අපි පළවෙනිම වීඩියෝ එකේදී කතා කර PyCharm කියන IDE එක යොදාගෙන කොහොමද මේ Python කෝඩ් කරන්නේ කියලා. හරි. අපි අද කතා කරන්නේ set කියන data type එක පිළිබඳව. Set කියන data type එක ඔයාලට පොඩි කාලේදීම දැනගන්න පුළුවන් set කියන්නේ මොකක්ද කියලා. Set කියන්නේ කුලකයක්. කුලක කියන දේ තමයි මෙතන අපි Python වල set යටතේ කතා කරන්නේ. එතකොට මම ඔයාලට කිව්වා list එකක් අපි ඔයාලට පේනව නේද? List එකක් අපි අපේ මේ display එකේ තියෙනා වගේම මෙන්න මේ තියෙන්නේ අපේ list එකක් කියන්නේ මෙන්න මේ ආකාරයට. එතකොට මේ list එක ඇතුලේ ඔයාලට පේනවද මම list එක දුවේ මෙන්න මේ මොකක්ද? මෙන්න මේ square bracket ඇතුලේ. හැබැයි මම ටපල් එකක් ලිව්වේ මේ තියෙන අපේ ටපල් එක. හරි මම ටපල් එකක් ලිව්වේ කොහොමද? රවුම් බ්‍රැකට් එකට. උඩට සෙට් එකක් ලියන්නේ. අපි සෙට් එකක් ලියන්නේ ඔය ඕලෙවල් වලදී ලෙවල් වලදී කතා කරන වගේම සෙට් ලියන්නේ සංගල වරහන්. එහෙමම තමයි Python වලදී අපි සෙට් එකක් ලියන්නේ සංගල වරහන් නැතුව. දැන් ඔයාලට මම මෙතන රන් කරලා තියෙනවා, print කරලා තියෙනවා මේ තියෙන්නේ first කියලා පේනව නේද? මේ තියෙන්නේ මොකක්ද? මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න මම share කරන්න. මේ තියෙන්නේ ඔයාලට මම ලියපු මොකක්ද list එක පිළිබඳව. මේ තියෙන්නේ මම ලියපු tuple එක පිළිබඳව. හරි නේද? දැන් අපි කතා කරමු set යටතේ. මොකක්ද set එක යටතේ කතා කරන්න තියෙන්නේ. හරි. අපි දැන් set එකක් ලියන්නේ කොහොමද? සංගල වරහන් නැතුව. අපි මෙහෙම ලියමු. set 01 සමානයි මම කිව්වා සංගල වරහන් නැතුවේ කොහොමද ලියන්නේ? අපි ලියමු 2021 මොකක්ද දන්නේ academic කියලා ගමු අපි academic දාලා අපි මේ set එක print කරමු කොහොමද print කරන්නේ print මොකක්ද set 0 set 0 1 දාලා අපි රන් කරමු. අපි මේ මං මේ දෙක මකලා දාන්නද? ඔයාලට ලේසියෙන් එතකොට මේක සම්පූර්ණයෙන්ම අයින් වෙනවා. එහෙම නැත්නම් මං කියන්නම්. ඔයාලට දැනගන්න පුළුවන් මේ මොකක්ද කියලා. ඔයාලට මේක print කරලා බලමු මොකක්ද වෙන්නේ. හරි. මේ print අපි print කරාම වෙනද ඔයාලට. මේ තියෙන අපේ set එක. එතකොට අපි set එකක් දාගන්නේ ඔන්න ඔය විදිහට තමයි අපි මෙන්න මේ විදිහට තමයි set එකක් අපි ලියාගන්නේ. හරි. ඊට පස්සේ අපි මේ set එකක් යටතේ වෙන වැඩගත් කරුණු රාශියක් තියෙනවා. අපි ඒ ගැන කතා කරමු. දැන් මම ඔයාලට මුලින්ම කිව්වා list එකක්, tuple එකක් කතා කරනකොට ඒ list එකේ තියෙන සහ ඒ tuple එකේ තියෙන element අපි index කරා. මෙතන මෙන්න මේවා අපි index කරා. ඔයාලට මතකයිද? කොහමද මම මේ index කරා negative විදිහට positive විදිහට? Positive විදිහට අපි index කරේ මෙතන 0 1 2 3 කියලා. මෙතනත් කරේ අපි ඒ විදිහට. නෙගටිව් විදිහට නම් මේ පැත්තේ -1 -2 -3 කියලා අපි ඉන්ඩෙක්ස් කරා. හැබැයි ඔයාලා බලන්න දැන් මම මේකේ දැන් මට ඕන මෙන්න මේ tuple එකේ පළවෙනි element එක ගන්න. අපි බලමු print t01 0 කියලා අපි මෙන්න මේක print කරමු.
ස්ක්‍රීන් කරොම් බලන්න. ඔයාලට පේනවද මෙන්න University of Morotuwa කියලා පෙන්නුව. මෙන්න මේ ටපල් එකේ පළවෙනි එලිමන්ට් එක. හරි. අපි දැන් බලමු මේක ඇකඩමික් කියන මෙන්න මෙන්න මේ යටදී අපි කියමු මෙන්න මේ සෙට් එකටත් අපි ওই විදිහට print කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. අපි බලමු 2021 අපිට print කරගන්න පුළුවන් වේවිද කියලා. බලමු. මෙන්න මෙතන අපිට මෙතන set 01 set 0 set 01. හරි. අපි දැන් run කරලා බලමු මොකද වෙන්නේ කියලා. පේනවා. මෙතන ඔයාලට error එකක් පේනවා. මේ බලන්න. Type error එකක් තියෙන්නේ set object is not supplementable. ඒ කියන්නේ අපිට මේක use කරන්න බෑ. ඒකට use කරන්න බෑ අපිට tuple වල වගේම list වල වගේම element විදිහට use කරන්න බෑ. ඔන්නෝක විශේෂ දෙයක් අපි tuple වල වගේම list වල වගේම මේ set වල තියෙන විශේෂ අවස්ථාව. මම අර ටික මකන්නම්. මසල ඔයාලට දැන් ආයෙත් print කරලා දෙන්නම්. ඔයාලට පේනවා මෙන්න ඔයාලේ tuple එක sorry ඔයාලට මේ set එක run වෙලා තියෙනවා. හරි. දැන් එතකොට ඔයාලට පේනුණා අර විදිහට අපිට මේ index එක යටතේ මේ විදිහට අපිට set print කරගන්න බෑ කියලා. ඒකෝර කොහොමද මේ set කියන element එක element එකක් අපි use කරන්නේ? මොනෝක විශාල ප්‍රශ්නයක් විදිහට පැත්තියට මතුවෙන්න පුළුවන්. හරිද? අපි යන්නේ ඒ සඳහා අපි මෙහිදී යොදා ගන්න පුළුවන් සම තියෙන්නේ වෙන විශේෂ විදිය. ඒ මොකක්ද? ඒ තමයි අපි මෙන්න මේ set වල මෙන්න මේ වගේ දේවල් අපි තනි තනිව print කරන්න බෑ index විදිහට අපිට ඒ print කරන්න වෙනම method එකක් තියෙනවා. මම ඉදිරියේදී මේ ගැන කතා කරගෙන යද්දි මම ඔයාලට කියන්නම්. එතකොටම අපිට මතක් වෙනවා මෙන්න මෙහෙම විශේෂ දෙයක්. ඒකට දැන් අපි මේ element කතා කරා tuple වලදී list වලදී එතකොට set වලදී මේ ප්‍රශ්නේ ආවා. එතකොට print කරන්න දෙන්නේ නැහැ. එතකොට අපිට ඔය ප්‍රශ්නේ එන නිසා අපි මෙන්න මෙහෙම ගමු. දැන් අපිට මෙන්න මේ විදිහට set 1 එක තියෙනවා. එතකොට set 1 එක ඔය විදිහට තියෙද්දී ඔය විශේෂ කාරණාව නිසා අපිට මෙන්න මේ set duplicate වෙනවා. කියන්නේ duplicate කරනවා කියන්නේ يعني එක ළඟදී අපි කියමු මෙන්න මේ academic කියලා අපි දාමු. මොන academic කියලා කියනවා මෙන්න මෙතන එකම දේ දෙපාරක් දාන්න. අපි තුන් පාරක්ම දාමු. දාලා මොනවද දාන්නේ? දැන් අපි මෙන්න මේක run කරලා බලමු මොකක්ද වෙන්නේ කියලා. පේනවද? මෙහෙම print වෙනවා. පේනවද? මෙන්න මේ විදිහට print වෙනවා. හැබැයි මෙතන element තියෙනවා හතරක්. හැබැයි element දෙකක් විදිහට තමයි print වෙන්නේ. හැබැයි මේක අපි ගමු list එකක් විදිහට list කියලා දාලා මෙන්න මෙතනත් අපි copy කරලා මෙන්න මෙතනට list කියලා දාලා අපි run කරලා බලමු. දාලා අපි run කරලා බලමු. හරි. හරි එමෙන්න මෙතන. දැන් run කරලා බලමු මොකක්ද වෙන්නේ කියලා. පේනවා. මේකේ element හතරම print වෙලා පේනවා. දැන් අපිට මේකේ length එක බලන්න. අපි මේකේ length එක බලන්නේ කොහමද? මේකේ length එක කීයද? බලමු. කොහොමද length එක ගන්නෙ? මෙන්න මෙතනට len දාලා length එක අපි බලන්න යන්නේ. බලමු. මේකේ length එක කීයද කියලා. length එක කීයද? length එක කීයද? length එක 4යි. හරිද? දැන් අපි මේක මෙහෙමම තියාගෙන ඔය list එකක්නේ අපි බලමු මේක set එකක් විදිහට set අපි set එකක් විදිහට මේක run කරලා බලමු set එකක් විදිහට දැන් මම මොකද්ද වෙන්නේ ඔන්න බලන්න කොහොමද වෙන්නේ කියලා පේනවද ඔයාලට හොඳට බලන්න මේ තියෙන්නේ අපි මෙතන කතා කරේ list එක. list එකේ element 1 2 3 4 0. එතකොට මෙතන හතරක් පෙන්වනවා element. හැබැයි මෙතන element හතරක් තිබුණත් set වල හැබැයි අපිට පෙන්වන්නේ length එක දෙකයි. ඒ අනුව මොකද්ද අපිට කියන්න පුළුවන්?
සෙට්වලදී ටපල්වලදවත් ලිස්ටල්දිවත් වගේ නෙමේ ඩුප්ලිකේට් වැලියු එයා කවුන්ට් කරන්නේ නැහැ. එයා කවුන්ට් කරන්නේ යුනික් වැලියු විතරයි. ඒක යුනික් වෙන්නේ මෙතන 221යි ඇකඩමික් කියන එකයි විතරනේ. ඒකට එයාගේ ලෙන්ත් එක මොකද්ද? 2යි 221යි ඇකඩමික්. ඔන්න ඕක තමයි තවත් විශේෂ කාරණාවක් සෙට්වල අපි කතා කරන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අපි විශේෂ විදිහට කතා කරන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි අර තපල් වලත් මොනවද ලිස්ට් වලත් කතා කරා වගේ අපිට මේ වගේ පුළුවන් අපිට මම මේක අයින් කරන්න ලිස්ට් අපිට පුළුවන් මේ වගේ මොනවද හොයන්නද මේකට අපිට මොනවහරි ඇඩ් කරන්න කොහොමද අපි ඇඩ් කරන්නේ දැන් අරගෙන ඉන්ඩෙක්ස් තිබිච්ච නිසා අපිට ඇඩ් කරන්න ලේසි ඕනම තැනකට ඇඩ් කරන්න ලේසි අපිට ඕනනම් මෙතනට ඇඩ් කරන්න ලේසි මෙතනට ඇඩ් කරන්න එහෙම පුළුවන් හැබැයි මේවා ඉන්ඩෙක්ස් වැඩ කරන්නේ නැහැ සෙට්වල එතකොට අපි මේකට කොහොමද ඇඩ් කරන්නේ මේකට ඇඩ් කරන්නේ එහෙමයි අපි ලියනවා set 01.add කියන ඔප්ෂන් එක. මෙන්න මේ add කියන ඔප්ෂන් එකෙන් අපි දානවා මොකද අපි දාමු edu life කියන edu life solution solution කියලා අපේ YouTube channel එකේ නම දාන්න. හරිද? නම දාලා අපිට මෙන්න මේක run කරන්න ඕන. බලමු අපි run කරලා මොකක්ද වෙන්නේ කියලා. අපි මෙතන දැම්මේ නෑනේ මේක string එකක් ඇතුලෙන් ගන්න. එතකොට කොහොමද ගන්න? right. පොඩි දෙයක් ඇති වර්ධිනවා. ඒක තමයි මම කියන්න ඕනද? අනිවාර්යෙන්ම මේක මොකක්ද? අවබෝධයක් ඇතුව කරන්නේ. right. අපි දැන් මේක print කරලා බලමු. set 1 කියන එකට අපි add කරා idealized solution කියලා. දැන් අපි run කරලා බලමු මොකක්ද වෙන්නේ කියලා. පේනවද? ඔයාලට පේනවද? මෙතන අර අපි කතා කර idealized solution කියන add-in එක එකතු වෙනවා. දැක්කද? මේ තියෙන්නේ අපි එකතු කරපු idealized solution කියන මේ add එක. ඉතින් ඔන්න ඔය වගේ දෙයක් විදිහට තමයි අපි මේ set වලදී මොනවා හරි element එකක් add කරන්නේ. හරි. අපි දැන් බලමු කොහොමද value කිහිපයක් add කරන්න. අපි මෙන්න මේ set 1 එකම අරගෙන අපිට දාමු මෙහෙම දාලා view live solution YouTube channel. අපි කියමු YouTube channel. ඒ වගේම මට මේ YouTube channel ගැන කිව්වම මතක්ුනේ අපි මේ කරන දේවල් ඔයාලට දිගටම ඉදිරි වීඩියෝ එහෙම බලන්න අවශ්‍ය නම් අනිවාර්යෙන්ම අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. එහෙම කරොත් තමයි අපි දාන වීඩියෝ එකින් එකට ඔයාලට ගලාගෙන ගිහිල්ලා හරියාකාරව මිස් වෙන්න නැතුව බලන්න පුළුවන්. බැරි වෙලාවත් එක වීඩියෝ එකක් මිස් වුණොත් ඔයාලට ඊළඟ පාඩමේදී අපි කරන lesson එක ඔයාලට කරගන්න බැරි වෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම subscribe කරන්න, යාළුවන්ට share කරන්න කියලා කියනවා. එතකොට ඔයාලට වගේම යාළුවොත් දැනුම ලබා ගන්නවා. ඒක අනිවාර්යෙන්ම කරලා තියෙන. හරි. අපි දැන් channel YouTube channel කියලා මෙහෙම දාලා මේ දෙකම එකපාර දැන් දාලා අපි ආයෙත් මේක print කරලා බලමු. බලමු print කරලා මොකක්ද වෙන්නේ කියලා. දැක්කද? මොකක්ද කියන්නේ? set 01.add edulite solution YouTube channel. type එක set add take exactly one argument කියලා දාලා 2 given. ඒ කියන්නේ මොකක්ද? අපිට set වලදී මේ adding කියන method එක ඇතුලේ අපිට argument කීපයක් දාන්න බෑ. one argument එකයි දාන්න. ඒ කියන්නේ එක argument එකකට විතරයි dot add කියන method එක use කරන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි කොහොමද මේ ප්‍රශ්නේ විසඳගන්නේ? අපි මේකට යොදා ගන්නවා විශේෂ දෙයක්. මේකට තමයි අපි කරන්නේ මෙන්න මෙහෙම. add කියන option එක ඇතුළෙම දාන්න නැතුව අපි මේකට අලුත් method එකක් use කරනවා. මේ add කියන method එක වෙනුවට update කියන. එතකොට අපේ set එක update කරන්න ඕන. හැබැයි මෙන්න මේ ලියපු ටික තියෙනව නේද? මේක අපි ලියන්නේ list එකක් ඇතුළේ. ඔන්න ඕක තමයි විශේෂම දේ. මතක තියාගන්න අපි value කිහිපයක් element කිහිපයක් add කරන්න ඕන නම් update කියන method එක දාලා ඒක ඇතුළේ list එකක් විදිහට තමයි අපි මේක
ලියන්නේ. බලමු අපි එහෙම ලියන රන් කරලා. අන්න දැක්කද? Academic 2021 එරියනේ Academic 2021 YouTube channel Edulife Solution. දැක්කද? ඔන්න ඔය දේ තමයි ඔය යටතේ අපිට කතා කරන්න පුළුවන්කම තියෙන. නෝක විශේෂම දෙයක්. අපිට මොනව හරි value add කරන්න ඕන නම් එකපාර value කීපයක් add කරන්න ඕන නම් ඔන්න ඔය update method දෙක හතරක් කරා තමයි අපි ඔන්න ඔය දේ සිදු කරන්නේ. හරි. අපිට දැන් ඕන මෙන්න මේ set එක ඇතුලේ තියෙන මොනව හරි element එකක් remove කරන්න. කොහොමද අපි remove කරන්නේ? Remove කියන method එක අපි ඒකට use කරනවා. කොහොමද කියන්නේ? මෙන්න මේක යොදාගන්න. Set 1 එක දාන්න. මෙන්න මෙතෙන්ට අපි මොකද්ද method එක remove. Remove කියලා method එක දාලා අපිට අයින් කරන්න ඕන 2021 කියන එක අයින් කරමු අපි. නේද? 2021 අපිට අයින් කරන්න ඕනකම තියෙනවා. ඔන්න ඔහොමයි දාන්නේ. එතකොට අපිට අවශ්‍ය එලිමන්ට් එක තමයි අපි මෙතන දාන්නේ. දැන් අපි අනිත් ඒවා කතා කරේ මොකක්ද? ඉන්ඩෙක්ස් නම්බර. හැබැයි මේ සෙට් වල ඉන්ඩෙක්ස් එකක් නැහැනේ. අපි එතකොට වැලියු එක තමයි රිමූව් කරන්න යොදා ගන්න. එහෙම කරලා අපි බලමු ප්‍රින්ට් කරලා මොකක්ද වෙන්නේ කියලා. රයිට්. බලමු. දැක්කද? මෙන්න පේනවද? උඩ 2021 print වෙලා තිබුණා. හැබැයි මෙතන 2021 print වෙන්නේ නැහැ. හරිද? දැන් අපිට ඕන නම් මේකේ length එක බලා ගන්න ඕන නම් අපි ආයෙත් කරන වැඩේ මෙන්න මේ අරගෙන ගිහිල්ලා මෙතන length එක කීයද කියලා බලමු. දැන් length එක එන්නේ කීයද? දැන් අපි run කරලා බලමු length එක. Length එක 3යි. ඒ කියන්නේ 1යි 2යි 3යි. මොකද මේවා unique value නේ ඔක්කොම තියෙන්නේ. කියන්නේ duplicate value නෑ. ඒක නිසා length එක 3යි කියලා පෙන්වනවා. එතකොට ඔන්න ඔය දේවල් ඔතන කතා කරන්න අපිට පුළුවන්. දැන් අපිට ඕන මේකේ තියෙන මොකක්ද? මේ සෙට් එකම ක්ලියර් කරන්න. ඒ කියන්නේ සෙට් 1 එක ක්ලියර් කරන්න. සෙට් 1 එක ක්ලියර් කරන මෙතඩ් එක තමයි ක්ලියර් කියන මෙතඩ් එක. අපි කොහොමද ගන්නෙ? සෙට් 01.clear කියලා දාලා අපි මේක ඇතුළට දානවා මොන දැන් මේක ක්ලියර් වෙන්නේ පැ සෙට් 1 එක ක්ලියර් වෙනවා. එතකොට සෙට් 1 එක ක්ලියර් කරා. අපි මේක ආයි ප්‍රින්ට් කරලා බලමු සෙට් 1 එක ක්ලියර් වුණාද කියලා. බලමු. පේනවද? සෙට් 1 එක 0. සෙට් 1 එක ක්ලියර් වෙලා. දැන් අපිට සෙට් 1 එක ක්ලියර් වෙලා කියලා පෙන්වුවා. සෙට් 1 එකේ මොනවත් නැහැ. හිස් කුලකයක් තමයි තියෙන්නේ. දැන් අපිට ඕන නම් දැන් හිස් කුලකේ delete කරලා බලමු. අපි කොහොමද බලන්නේ? හිස් කුලකේ අපි delete කරමු. ස්කූලකේ කොහොමද අපි ඩිලීට් කරන්නේ? ස්කූලකේ ඩිලීට් කරන්නේ මෙන්න මේ ඩිලීට් කියන මෙතඩ් එකේ. කියන්නේ කොහොමද? DEL කියලා දාලා ස්පේස් එකක් ලියලා set 01. අපි set 01 එක දාලා අපි ආයෙත් මේක print කරලා බලමු. කොහොමද? බලමු print කරලා මොකක්ද වෙන්නේ කියලා. ඔන්න අපි දැන් බලමු මොකක්ද වෙන්නේ කියලා. මොකක්ද මෙතන කියන්නේ? set 1 is not defined. ඒ කියන්නේ set 1 එකේ elements නැහැ. දැන් අපි elements නැත්තම් අපි set 1 එකට elements එකතු කරන්නේ කොහොමද? හරි. දැන් අපි කතා කරා set එකක් කොහොමද clear කරන්නේ? set එකක් කොහොමද delete කරන්නේ කියලා. හරි. අපි දැන් බලමු tuple එකක් set එකක් කරන විදිහ කොහොමද කියලා. ඒ කියන්නේ tuple එකක් අපි set එකක් විදිහට convert කරනවා. අපි මෙහෙම ගමු. tuple එකක් දාමු අපි t සමානයි 10 20 30 40 50 කොහොම කියලා දාලා අපි මේ tuple එක print කරමු. print t. බලමු දැන් අපි run කරලා. දැක්කද? tuple එක දැන් ඔයාලට පේනවා 10 20 30 කියලා වෙනවා. දැන් අපිට මේ tuple එක කොහොමද කරගන්න ඕනේ? set එකක් විදිහට අපි convert කරගන්න. කොහොමද? අපි set එකක් ගමු s කියලා. s සමානයි මොකක්ද කරන්නේ? set කියලා method එක ඇතුලේ අපි අර list එකේ නම ලියමු. මොකද්ද list එක? t. sorry tuple එක t. දැක්කද? tuple එක t කියලා දාලා අපි ආයෙත් print කරනවා. print
مقد كرينج كرينج ايه අපි S නේ දැන් රන් කරන්න රන් කරලා බලමු අපි S අන්න දැක්කද මොකක්ද උනේ දැන් ඔයාලට පේනවද අපි මුලින් ගත්ත tuple එක පස්සේදී set එකක් විදිහට convert වුණා right අපි බලමු දැන් මේ tuple එක set කරා අපි බලමු set එක කොහොමද list කරන්නේ බලමු අපි දැන් ඒකට කරනවා මෙන්න මේ සිද්ධිය එහෙනම් අපි list සමානයි රද්ද කරන්නේ list සමානයි l සමානයි l සමානයි මොකද්ද දාන්නේ මෙතනට l සමානයි list කියලා දාලා මොකද කරන්නේ අපි අතන තියෙන මෙන්න මේ set එකේ නම දානවා හරියයිද බලමු හරි දැන් run කරලා බලමු මොකද වෙන්නේ දැක්කද එහෙම දෙයක් එන්න විදිහක් නැහැ කියන්නේ මේකේ list කියන දේ not define වෙනයි කියලා එතන කියන්නේ දැන් පැහැදිලිද හරි දැන් ඔන්න ඔය දේ එතන අපි හදා කරා දැන් බලමු අපි කොහොමද set දෙකක් එකතු කරන්නේ සහ يعني concatenate කරන්නේ සහ කොහොමද list දෙකක තියෙන පොදු ඒ කියන්නේ ගණිතයේද නම් කියන්නේ ඡේදන කොහොමද අපි පොදු එලිමන්ට් ගන්න එක අපි මෙහෙම දාමු මේ ටික මකමු ටික මකන්න නැතුව අපි ඔව් මකලා දාමු අපි මකලා x1 සමානයි x1 සමානයි 10 20 30 40 50 60 පස්සේ අපි set 2 විදිහට ගමු set 2 ගමු අපි 1 20 3 4 3 40 5 60 ඔය set මොකද්ද set number 2 දාලා අපිට ඕන මේ දෙක එකතු කරන්න කොහොමද අපි එකතු කරන්නේ ඒ කියන්නේ මොකද්ද concatenate කරන්නේ කොහොමද concatenate කරන්නේ print දාලා වරහන් ඇතුලේ මොකද්ද කරන්නේ s1 s2 කියලා දාලා අපි මේක run කරමු බලමු මොකද වෙන්නේ වෙනද 1 3 5 40 10 වෙනවද මේ දෙකේම එකතුව තොරකන් කැඩිනේට් වුණා. දැන් අපිට ඕන තවත් ක්‍රමයක් මේකට තියෙන මේ වෙනුවට. අපිට මෙහෙමත් දාන්න පුළුවන්. print කියලා දාලා s1 dot මොකද දාන්නේ? s1 dot මොකද දාන්නේ අපි? union union කියලා දාලා මෙන්න මෙතන මෙන්න මේක වෙනුවට අපි දානවා මොකක් කියලාද? s2 කියලා දාන්න. S2 කියලා දාලා අපි බලමු මොකද්ද වෙන්නේ කියලා ඊට පස්සේ අපි මේක run කරමු. පේනවද? ඒත් අර මුලදී ආව විදිහටම අපිට මේ අවස්ථාවේදී print වෙනවා මොකක්ද? concatenate වෙනවා S1 set එකත් S2 set එකත්. දැන් අපි මේ දෙක කරානේ. අපි දැන් බලමු මේ දෙකේ ඡේදනය. ඒ කියන්නේ මොකද්ද? පොදු ඒව මොනවද? පොදු ඒව ගන්න කොහොමද? print කියලා දාලා වරහන් ඇතුලේ මොකක්ද දාන්නේ මේ s1 ඔයාලට මතක නම් ওই තර්ක ධාරවල දිහෙම කියනනේ රැ n සිම්බල් එක ඕක දාලා අපි s2 කියලා දාලා run බලමු run කරා මොකක්ද වෙන්නේ පොදු ඒව මොන මේ දෙකටම පොදු තියනවා පොදු 20 පොදු තව පොදුයි 40 පොදුයි 60 පොදුයි දැක්කද ඒ ටික මෙතන වැලියු විදිහට අපිට print වෙලා වෙනවා. ඔය විදිහ නැත්තම් තවත් method එකක් තියෙනවා. ඒ කොහොමද? print කියලා දාලා වරහන් දාලා s1 dot කියලා දාලා මොකද්ද කරන්නේ? මොකක්ද කරන්නේ? intersection මෙන්න මෙතනක් තියෙනවා intersection කියලා දාලා මෙන්න මෙතන s2 කියලා දානවා. දාලා අපි run කරලා බලමු මොකද වෙන්නේ කියලා. පේනවද? අරකම නැවත වතාවක්
print කළා දෙන්න. ඒ කියන්නේ මොකද්ද අපිට මේක නිගමනය කරන්න පුළුවන්. මේක නිගමනය කරන්න පුළුවන්. මෙන්න මේ මෙතඩ් දෙක යට දෙන අපිට මේ වැඩේ කරන්න පුළුවන් කියලා. ඔන්න ඔය දේවල් ටික තමයි අපිට සෙට් යටතේ කතා කරන්න තියෙන විශේෂ කාරණා. දැන් ඔයාලට මම සෙට් එකක් ගැන කතා කරලා සෙට් එකට ටපල්ස් ලිස්ට් අරගෙන ඒව ගැනත් එක්කම අපි සාකච්ඡා කරා. ඔන්න ඔය දේවල් සෙට් කරලා අපි කතා කරනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. Python වල dictionary කියන data type එක ගැන අපි එම වීඩියෝ එකෙන් හමු වෙන බලාපොරොත්තු ඇතිව අදට ඔබෙන් සමු ගන්නවා. අනිවාර්යෙන්ම අපේ පහළ YouTube එකේ පහළ තියෙන subscribe button එක click කරන්න, bell icon එක click කරන්න අපි දාන videos නරඹන්න පුළුවන්. එතකොට අපේ update video නරඹන්න පුළුවන්. එහෙනම් අපි අදට ඔබෙන් සමු ගන්නවා ඉදිරි වීඩියෝ එක අරගෙන එන බලාපොරොත්තුව ඇතුව. ඔබ සැමට ස්තුතියි.